කෙලින්ම යන්න ඕනේ ඉන්දියා මලබාරි වලට. මලයාලන් තමයි උන් තමයි මේ වගේ පරාට දාන්නේ. නමුත් දැන් ගාල්ල තලාපිටියේ බේකරි හන්දිය නූල් පාට ගන්න එන්න මෙන්න පරාටා. ඒ ගන්න හොදි ඕනේ නෑ ඈ. හොදි නෑ, හොදි ලොවෙත් නෑ, කිසිම දෙයක් ඕනේ නෑ. ඔන්න නූල් පරාට මේ වගේ පරාට ගන්න කෙලින්ම යන්න ඕනේ ඉන්දියා පාර්ට්ස් මහත්තයා කඩේ. ඇත්තටම නූඩ්ල්ස් වගේ සුපිරි ඈ වේර ලෙවල්. ඉතින් චයිනීස් උල්ල මේකේ වේර ලෙවල් සත්‍යම එන්නේ ඒ නූල් පරාට. කවුරු හරි දානවා නම් කොහේ පරාට එකක් මට කමෙන්ට් එකක් දාන්න මේ පරාට කොහෙන්ද ගන්න පුළුවන් කියලා ගාල්ලේ. මං හිතන විදිහට තියෙන්නේ ගාල්ල තලාපිටිය බේකරි හන්දිය විතර මේ පරාට එක.